අයිබෝවන් සුබදසනක් ප්‍රාර්ථනා කරනවා හැම කෙනෙක්ටම බොහොම ආදරෙන් අදත් තවත් අලුත් දවසක් අලුත් සිතුවිලි එක්ක අලුත් විදිහට ජීවිතේ පටන් ගන්න පුළුවන් දවසක් අඩුවක් නැති ප්‍රියමනාප පත්‍ර කියවීම පත්තරෙන් එහා සමගින් අපි ඇස්ති අදත් තොරතුරු සාගෙන යන්න මරියලා සුබදසනක් Nimesha and a very good morning to all of you joining us today. It is the 6th of March 2024. We are coming to live from the studios of ITN this Wednesday morning. Yes. මාර්තු මාසේ 6 වෙනිදා බදාදාවාද ඔන්න මාර්තු මාසෙත් පටන් අරගෙන ගෙවිලා යනවා. ඒ නිසා බොහෝ දේවල් අමතක කරන්න එපා අපිට කරන්න තියෙනවා. මේ අතරේ දිනමින පුවත්පතේ ප්‍රධාන සිරස්තලයයි මම තෝරගන්නේ. සිසුන් දසලක්ෂයකගේ දිවා ආහාර දීමනාව ඉහළට එක් වේලක් සඳහා වෙන් කළ රුපියල් 85 රුපියල් 110ට නන්වයි කියලායි නොවන් කොඩිකාර වාර්තාවක් අරන් එන්නේ දිනමින පුවත්පතේ ප්‍රධාන සිරස්තලය ඔස්සේ. ප්‍රාථමික අංශයේ පාසල් සිසුන් වෙනුවෙන් දිනක ආහාර වේලක් වෙනුවෙන් ලබා දෙන මුදල රුපියල් 110ක් දක්වා වැඩි කිරීමට කැබිනට් අනුමැතිය හිමි වෙලා තියෙනවා. ඒ අනුව මෙතෙක් එම ආහාර වේලක් වෙනුවෙන් රුපියල් 85ක මුදලක් වෙන් කර තිබූ බව කැබිනට් ප්‍රකාශක විශ්වභාර අමාත්‍ය ආචාර්ය බන්දුල ගුණවර්ධන මහත්මයා ප්‍රකාශ කරනවා. රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුවේ ඊයේ පැවැත්වුණු කැබිනට් තීරණ දැනුම් දීමේ මාධ්‍ය හමුවේදී ඇමතිවරයා මේ සම්බන්ධයෙන් අදහස් පළ කළා. ඉතින් ඒ අනුව එක් ආහාර වේලක් වෙනුවෙන් එක් සිසුවෙකු වෙනුවෙන් වැය වන මුදල රුපියල් 110ක් දක්වා වැඩි කිරීමටත් ප්‍රාථමික අංශයේ සිසුන් වෙනුවෙන් 2024 වර්ෂය තුල දින 170ක් සඳහා පාසල් ආහාර වැඩසටහන ක්‍රියාත්මක කිරීමටත් අධ්‍යාපන අමාත්‍ය ආචාර්ය ස්තුල් ප්‍රේමජයන්ත මහත්මයා ඉදිරිපත් කළ යෝජනාවටයි මේ ආකාරයට අමාත්‍ය මණ්ඩලයේ අනුමැතිය හිමි වුණා කියලා දිනමින පුවත්පත තොරතුරු වාර්තා කරන්නේ. 85 ඉඳලා 110ට මේ දීමනාව නන්මාලීම පිළිබඳව ඩේලි නිවුස් පත්තරේ පැත්තට අපි ගියොත් මරේලා Midday meal allowance of 1 million school children has been increased. The Cabinet of Ministers has granted approval for a proposal submitted by the Education Minister, Susila Premjanda, to increase the amount spent for a meal for a student in the school food program up to 110 rupees and to implement the school food program for 170 days in 2024 for students in the primary sections. The school food program is implemented in 7,902 schools belonging to 100 educational zones covering 1.08 million students. Now 85 rupees is spent per day for a meal for one student. හොඳයි අපි ගියොත් ඊළඟට මව්බිම පුවත්පත පැත්තට මහ බැංකුවටයි මව්බිම අවධානය යොමු කරන්නේ වැටුප් වැඩි කර ගැනීම සම්බන්ධයෙන්. වැටුප් වැඩි කරගත් මහ බැංකු නිලධාරීන්ට පක්ෂ නායක අප්‍රසාදය කියලායි මව්බිමේ හෙඩ්ලයින් එක ලියන්නේ. අනුරාධ හේරත් සමගින් කුෂාන් පතිරත් ජයසූරිය මේ වාර්තාව අරගෙන එනවා. මහ බැංකු සේවක වැටුප් වැඩි කිරීම නවතන ලෙසට පාර්ලිමේන්තු පක්ෂ නායක රැස්වීමේදී මහ බැංකු අධිපතිවරයාට සියලු පක්ෂ නායකයන් දැනුම් දී ඇති බව තමයි ඒ අනුව වැඩි විස්තරත් එක්ක මව්බිම වාර්තාවක් අරන් එන්නේ. බලමු අපි ඇතුල් පිටුව පැත්තට ගිහිල්ලා 70%කින් පමණ මහ බැංකු සේවක වැටුප් වැඩි කර ගැනීම සම්බන්ධයෙන් කරුණු දැන ගැනීමට ඊයේ මහ බැංකු අධිපතිවරයා ඇතුළු නිලධාරීන් පාර්ලිමේන්තු පක්ෂ නායක රැස්වීමට සහ මුදල් කාරක සභාවට කැඳවා තිබුණා. විපක්ෂ නායකවරයා ඇතුළු පක්ෂ නායකයන් මෙහිදී මේ වැටුප් වැඩි කර ගැනීම සම්බන්ධයෙන් තමන්ගේ විරෝධය පළ කරලා තියෙනවා. මේ වැටුප් වැඩි කර ගැනීම නීත්‍යානුකූලව ක්‍රියාත්මක කර ඇති බවද මහ බැංකුව ලැබූ ලාභය තුලින් මේ වැටුප් වැඩි කරගත් බවද මේ ක්‍රියාපටිපාටිය වසර ගණනාවක සිට මහ බැංකු පනතට අදාළව ගත් ක්‍රියාමාර්ගයක් බවද මහ බැංකු අධිපතිවරයා මෙහිදී පවසලා තිනවා. කොහොම වුණත් ඒ කිසිසේත්ම නීත්‍යානුකූල නැති බව මහ බැංකුව පාර්ලිමේන්තුවට වක්කිව යුතු බවද විපක්ෂයේ ප්‍රධාන සංවිධායක ලක්ෂ්මන් කිරියාල මන්ත්‍රීවරයා ප්‍රකාශ කරා කියලත් මව්බිම වාර්තා කරනවා. යතරේ අරුණ පුවත්පත පැත්තට ගියොත් අරුණ පුවත්පතේ ප්‍රධාන සිරස්තලය වෙන්වන්නේ මීට අදාළවම තමයි මහ බැංකුවේ වැඩි පඩි ගෙවීම සම්බන්ධයෙන් අරුණ පුවත්පතත් තමන්ගේ ප්‍රධාන සිරස්තලය ඔස්සේ වාර්තා කරනවා. මහ බැංකුවේ වැඩි පඩි ගෙවන්න මසකට කෝටි 23ක් අධිපති ඇතුළු නිලධාරීන්ට සියලු පක්ෂවල අප්‍රසාදය කියලා අරුණ ප්‍රධාන සිරස්තලය ඔස්සේ තොරතුරු වාර්තා කරලා තියෙනවා. ඊළඟට අපි ගියොත් දිවයින පුවත්පත පැත්තට මරේලා දිවයින පත්තරෙත් වාර්තා කරන්නේ මීට අදාළවමයි. වැඩි වූ වැටුප් ගෙවන්න මාසිකව අමතරව රුපියල් මිලියන 232ක් අපි මේක කරන්නේ මහ බැංකු අරමුදලින් මිස ඒකාබද්ධ අරමුදලින් නොවේ. ඊට පනතින් බලය ලබා දීලා තියෙනවා කියලා මහ බැංකුවේ නිලධාරීන් ප්‍රකාශ කරනවා කියලත් දිවයින පුවත්පත තොරතුරු සමග වාර්තා කර තිබෙන ආකාරය අපිට දකින්නට හැකියාව තිබෙනවා. ඒ අතරේ මහ බැංකුවේ වැටුප් වැඩි කර ගැනීම පාර්ලිමේන්තුවේදී විමසීම සම්බන්ධයෙන් වැඩි විස්තරත් වාර්තා කරලා තිනවා. ඒ අරමුදලේ තියෙන්නේ ජනතාවගේ මුදල් එවැන්නකට පාර්ලිමේන්තු අනුමැතිය ගත යුතුයි. වැටුප් වැඩි කිරීමට අදාළ සාමූහික ගිවිසුම ලියාපදිංචි කරලත්
නැහැ කියලා පක්ෂ නායකයන් ප්‍රකාශ කරා කියලත් දිවයින පුවත්පත තමන්ගේ ප්‍රධාන සිරස්තලය ඔස්සේ තොරතුරු වාර්තා කළාම අපිට දකින්න පුළුවන්කම තියෙනවා. මේ අතර අපි යමු The Morning පුවත්පතේ අනුත් සිරස්තලයක් පැත්තට. මේ ගැන කොහොමද උන් කියන්නේ මරිලා? Well, the cabinet tells the parliament to address the CBSL salary hike issue. The cabinet of ministers has requested that the parliament handle the issues related to the recent unprecedented salary increase of the Central Bank of Sri Lanka, since it is a subject that comes under the purview of the legislator as per Article 148 of the Constitution, said the cabinet spokesman Dr. Bandula Gunawardena. මේ සම්බන්ධයෙන් දැන් අදහස් පළ වෙනවා, කරුණු විමසා බලනවා. රටක් විදිහට අපි අර්බුද රසක් මැද්දේ ඉස්සරහට යනවා. මිනිස්සු ලොකු කැපකිරීමක් කරනවා. මේ අවස්ථාවේ මෙහෙම කාලවකවානුවක මේ වගේ වැටුප් වැඩි කරගන්න පුළුවන්ද කියලා බොහෝ දෙනෙක් ප්‍රශ්නාර්ථයක් මතු කරලා තිනවා. ඒ අතරේ අනිත් පැත්තෙනුත් අදහස් පළ වෙනවා. බලමු ඉදිරියේදී මේ සම්බන්ධයෙන් වාර්තා වෙන දේවල් මොනවද කියලා. ඒ අතරේ අපිට යන්න පුළුවන් Daily Mirror පුවත්පත පැත්තට ප්‍රධාන සිරස්තලය සොයාගෙන. Well, the UK calls for all political parties in Sri Lanka to honour the IMF programme. British High Commissioner Andrew Patrick emphasised the need for the main three parties, if not all the major parties, to recognise the agreement with the International Monetary Fund. Now, the UK is also a key member of the IMF. Also, the UK is also the member of the Paris Club, which coordinates the Sri Lanka's debt restructuring programme as well. ඔව් ඉතින් IMF එකඟතාවයන් පිළිබඳව නිර්දේශයන් පිළිබඳව අවධානය යොමු කළ යුතුයි කියලා UK පැත්තෙන් අදහස් පළවීමක් වෙලා තියෙනවා. ඉතින් ඒ අතරේ මම එනවා අද පුවත්පතේ ප්‍රධාන සිරස්තලයේ පැත්තට දරුවන් ලක්ෂ 3ක් ප්‍රාණ අපයට ශ්‍රේෂ්ඨාධිකරණ තහනමක් නිසා ගුරුවරු 20000ක් බදවා ගැනීම වසරක් තිස්සේ වැළකීලා කියලත් අධ්‍යාපන අමාත්‍ය සුසිල් ප්‍රේමජයත් මහත්මයා පාර්ලිමේන්තුවේදී හෙළි කරයි. දරුවන් ලක්ෂ 43ක් ප්‍රාණ අපයට කියලායි අද පුවත්පතේ ප්‍රධාන සිරස්තලය ඔස්සේ තොරතුරු වාර්තා කරන්නේ. අපි යමු ඇතුල් පිටුව පැත්තට. රටේ දරුවන් 43 ලක්ෂයක් ප්‍රාණ අපයට තබා ගනිමින් ශ්‍රේෂ්ඨාධිකරණය අතුරු තහනම් නියෝගයක් කරහා වසරක කාලයක් ගුරුවරුන් 22000ක් බඳවා ගැනීම වළක්වා ඇති බව අධ්‍යාපන අමාත්‍ය සුසිල් ප්‍රේමජයත් මහත්මයා පාර්ලිමේන්තුවේදී ප්‍රකාශයක් කරනවා. මේ සම්බන්ධයෙන් නිවැරදි තීන්දුවක් ලබා දෙන තෙක් කෙටි කාලයක් බලා සිටිනවා. එසේ නොමැතිනම් පාර්ලිමේන්තුව හරහා පැකිලීමකින් තොරව තීන්දුවක් ලබා ගැනීමට තමන් කටයුතු කරන බවත් ඊ දවසේදී පාර්ලිමේන්තුවේදී විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා යොමු කළ ප්‍රශ්නයකට පිළිතුරු ලබා දෙමින් ඒ මහත්මයා ප්‍රකාශ කරා කියලයි වාර්තා කරන්නේ අද පුවත්පත. ඒ අනුව දරුවන් ලක්ෂ 43ක් ප්‍රාණ අපයට ශ්‍රේෂ්ඨාධිකරණ තහනමක් නිසා ගුරුවරුන් 20000ක් බඳවා ගැනීම වසරක් තිස්සේ වැළකීලා කියලත් තොරතුරු සමගින් අදහස් පළ වෙලා තියෙනවා. මේ අතරේ අපිට යන්න පුළුවන් The Morning පුවත්පත පැත්තට කන්දකාඩුවේ විවිධාකාර අවස්ථාවල තොරතුරු අපිට වාර්තා කරන්න සිද්ධ වෙනවා. මරියලා මේ ගැන මොකද කියන්නේ? That's right. Kandakadu says no to repeat rehabbers and other offenders. Following the frequent tense situations reported at the Kandakadu Treatment and Rehabilitation Centre, the authorities have taken several steps to prevent clashes among the inmates of the centre. හොඳයි අපි ගියොත් ලංකාදීප පුවත්පතේ ප්‍රධාන සිරස්තලයේ පැත්තට සෙවණගල පැත්තට අපිට යන්න පුළුවන්කම තියෙනවා. සෙවණගල සීනි සභාපති පැය 4ක් සේවක අඩස්සියේ බේරගන්න පොලිසි 3කින් ඇවිත් කියලායි ලංකාදීපයේ ප්‍රධාන සිරස්තලයේ වාර්තා කරන්නේ. රෝහණ සමරවීර සමගින් KP සුමනදාසයි මේ වාර්තාව ලියන්නේ. සෙවණගල ලංකා සීනි සමාගමේ සභාපතිවරයා රුපියල් කෝටි 120ක් එහි අධ්‍යක්ෂ මණ්ඩලයේ අනුමැතියකින් තොරව මහා භාණ්ඩාගාරයට ලබා දුන් බවට චෝදනා කරමින් එහි සේවකයන් ඔහු පැය 4කට අධික කාලයක් කාර්යාල අඩස්සියේ තබාගෙන සිටියදී පොලිස් මෙහෙයුමකින් ඊ දවසේදී මුදාගෙන තිබෙනවා. මේ මෙහෙයුමට පොලිසි 3කින් ආව කියලායි ලංකාදීපේ වාර්තා කරලා තියෙන්නේ. අපි බලමු ඇතුළු පිටට ගිහිලා එහිදී දැඩි නොසන්සුන් තත්ත්වයක් ඇති වුණා. සෙවණගල සීනි සමාගමේ සභාපතිවරයාගේ අත්නෝමතික තීරණ හේතුවෙන් ආයතනය පාඩු ලබා ඇතැයි චෝදනා කරමින් සේවකයන් සියලු රාජකාරී කටයුතු වලින් ඉවත් වෙලා සභාපතිවරයාගේ කාර්යාලය මේසය වැටලුවා කියලායි වාර්තා කරන්නේ. ඉතින් එම අවස්ථාවේදී එහි ආරක්ෂක නිලධාරීන් සේවකයන්ට කාර්යාලයට ඇතුළු වීමට ඉඩක් ලබා නොදී පොලිසියට දැනුම් දීමක් කරලා තියෙනවා. පසුව එම ස්ථානයට සෙවණගල පොලිසිය නිලධාරීන් කණ්ඩායමක් පැමිණ එහි ආරක්ෂාව තහවුරු කළත් සේවකයන්ගේ විරෝධය උත්සන්න වීමත් එක්ක තවත් පොලිස් කණ්ඩායම් කැඳවන්න සිද්ධ වෙලා තියෙනවා. කොහොම වුණත් පොලිසි 3කින් ඇවිල්ලා තමයි මේ තත්ත්වය සමුදයකට පත් කරා කියලා ලංකාදීපේ වාර්තා කරලා තියෙන්නේ. මේ අතරේ සිලොන් ටුඩේ පුවත්පත පැත්තට අපි යනවා. මනමාලිය ලෑස්ති මනමාලය එනකන් බලන් ඉන්නේ කවුද? Well, as no one has submitted so far an expression of interest for Sri Lankan Airlines, it has been extended till the 22nd of April. The Ceylon Today gives us this headline this morning.
The government said that they had slashed Sri Lankan Airlines debt by nearly $510 million out of a total of $1.24 billion in a bid to attract investors and safeguard jobs within the national carrier. Now, the minister also made a statement saying the bride is ready and waiting to know who the bridegroom is going to be. මනමාලි බලාගෙන ඉන්නවා මනමාලය එනකම් අරුණ පුවත්පතත් වාර්තා කරනවා මේ සිද්ධිය පිළිබඳව මනමාලි බලන්න මනමාලය එනකම් ඇමති බලා සිටි වරුණේ පෙරමුණයි මේ ලියන්නේ අපි දැන් මනමාලි පෙන්නනවා ඇය බැලීමට එන මනමාලයා කවුද කියලා දැන් බලාගෙන ඉන්නවා කියලා ගුවන් සේවා අමාත්‍ය නිමල් සිරිපාල සිල්වා මහත්මයා ප්‍රකාශ කරනවා ශ්‍රී ලංකන් ගුවන් සේවයේ කොටස් විකිණීම සඳහා ලන්සු කැඳවීමේ කාලය තවත් දින 45ක් දක්වා දීර්ඝ කළ බව දැනුම් දීම වෙනුවෙන් ඊ දවසේදී වරායහ ගුවන් සේවා අමාත්‍යාංශයේ පැවැත් මාධ්‍ය හමුවට එක්වමින් ශ්‍රී ලංකන් ගුවන් සේවය සම්බන්ධයෙන් අදහස් දක්වමින් අමාත්‍යවරයා මේ විදිහට අදහස් පළ කරලා තියෙනවා මනමාලි ලෑස්ති බලමු එන මනමාලයා කවුද කියලා අරුණයි මේ විදිහට වාර්තා කරන්නේ අපිට ඊළඟට යන්න පුළුවන් අනුසිරස්තල සහ අතුල් පිටු වාර්තා විමසා බලන්න අපි තෝරගන්නවා ඩේලි නිවුස් පුවත්පතේ අනුසිරස්තලයක් ඊළඟට Well, school premises are taboo for political purposes. The Cabinet of Ministers has approved the proposal by President Ranil Wickremesinghe to prohibit the use of school premises for political purposes. Cabinet spokesman, Transport, Highways and Mass Media Minister Dr. Bandula Gunawardene said. He was speaking at the weekly Cabinet media briefing held yesterday at the Government Information Department. මරේලා දැන් පාසල් වල සියලු පහසුකම් තියෙන නිසා බෝධනෙක් තමන්ගේ දේශපාලන රැස්වීම් වලට ඒ වගේ දේවල් වලට පාසල් පරිශුද්ධ තෝරා ගැනීමේ වැඩි සම්භාවිතාවක් තියෙනවා. එදා කාලේ ඉඳන් මේක තිබුණ දෙයක්. මේ අතර තමයි වාර්තා කරනවා කිව්වා වගේම පාසල් අවට පරිශුද්ධ දේශපාලන රැස්වීම් වලට තහනම් ජනපති ආණ්ඩුකාරවරුන්ට දැනුම් දෙයි කියලයි නුවන් කොඩිකාර වාර්තා කරන්නේ මේ තහනම හැම පාර්ශ්වයකටම හරි විදිහට ක්‍රියාත්මක වෙයි කියලා අපි විශ්වාස කරනවා. පාසල් සහ පාසල් පරිශුද්ධ දේශපාලන වේදිකා වශයෙන් භාවිත කිරීම තහනම් කරන්නයි ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා පළාත් ආණ්ඩුකාරවරුන් වෙත දැනුම් දී තිබෙනවා. ඊට අදාළව ජනාධිපතිවරයා ගෙන ආ යෝජනාවට කැබිනට් අනුමැතිය හිමි වූ බව කැබිනට් ප්‍රකාශක විශේෂ අමාත්‍ය ආචාර්ය බන්දුල ගුණවර්ධන මහත්මයා ප්‍රකාශ කරා කියලයි දිනමින පුවත්පත වාර්තා කරන්නේ. යනුව මේ පාසල් අවට පරිශුද්ධ දේශපාලන රැස්වීම් වලට යොදා ගන්න පුළුවන් කමක් ලැබෙන්නේ නැහැ. එහෙම කරයිද කියලාත් අපිට බලන්න පුළුවන් කමක් තියෙනවා ඉස්සරහට. මේ අතරේ අපි යනවා ඩේලි නිවුස් පුවත්පත පැත්තට. The president is to address a rally on the 10th of March in Kuliyapitiya. UNP Deputy Leader Akhila Viraj Karyavasim said President Wickremesinghe, after 2 years, will address a UNP rally in Kuliyapitiya on the 10th of March, held under the theme The Truth. He was addressing the media yesterday at the party headquarters, and Karyavasim said that this rally is being organized as an answer to the people who are trying to conduct their politics based on petty issues, and added that they do not pose a challenge to the UNP, and this will be held under the theme The Truth. මෞබි පත්තරෙත් ඒ සම්බන්ධයෙන් වාර්තා කරලා තියෙනවා මේ ජනාධිපතිරාගේ මංගල ප්‍රචාරක රැළිය ආරම්භ වීම සම්බන්ධයෙන් තමයි තොරතුරු වාර්තා කරලා තියෙන්නේ. ජනපතිගේ මංගල ප්‍රචාරක රැළිය 10 වෙනිදා කුලියාපිටියේදී ආරම්භ වෙනවා. ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතාගේ මංගල ජනාධිපතිවරණ ප්‍රචාරක රැළිය සැබෑව තේමාව යටතේ කුලියාපිටියේදී ලබන 10 වෙනිදා සවස් 2ට පැවැත්වෙන බව තමයි එක්සත් ජාතික පක්ෂ උපනායක නීතිඥ අකිල විරාජ් කාර්යවසම් මහත්මයා ප්‍රකාශ කරා කියලා තොරතුරු වාර්තා වෙලා තියෙන්නේ. මේ අතරේ අපිට ඊළඟට යන්න පුළුවන් කමක් තියෙනවා ඩේලි නිවුස් පුවත්පත පැත්තට. මරේලා. Well, restaurant food prices have been reduced to previous amounts from last night. President of the All Ceylon Restaurant Owners Association, Harshana Rukshan, said that due to the reduction in the electricity tariffs, prices of restaurant food items which were increased earlier will also be reduced to the previous level effective from the 5th of March midnight. Due to the increase in production cost, prices of food items in restaurants were increased since last Saturday by the All Ceylon Restaurant Owners Association. ටිකක් විතර සහනයක් බලාපොරොත්තු වෙන්න පුළුවන් ප්‍රවෘත්තියක් තමයි ඒ ආකාරයෙන් වාර්තා වෙන්නේ. අද පත්තරෙත් වාර්තා කරනවා ප්ලේන්ටි කිරිතේ බත් රයිස් කොත්තු හා කෙටි ආහාරවල මිල පහළට කියලා ඉන්දික හේවාවතරණ වාර්තාවක් අරන් එනවා. විදුලි බිල අඩුවීමට සාපේක්ෂව ඊයේ මධ්‍යම රාත්‍රියේ සිට ප්ලේන්ටි කිරිතේ බත් රයිස් කොත්තු සහ කෙටි ආහාර මිල පහළ හෙලීමට කටයුතු කළ බව තමයි සමස්ත ලංකා ආපන ශාලා සහ අවන්හල් හිමියන්ගේ සංගමය ප්‍රකාශ කරන්නේ. මේ අනුව ප්ලේන්ටි එක මිල රුපියල් 5කිනුත් කිරිතේ එකක මිල රුපියල් 10කිනුත් බත් පාර්සලයක් රුපියල් 25කින් ෆ්‍රයිඩ් රයිස් සහ කොත්තු එක මිල රුපියල් 50කින් සහ
එළවලු රොටි ඇතුළු කෙටි ආහාරයක මිල රුපියල් 10කිනුත් පහළ දමා තිබෙන බව තමයි එම සංගමේ සභාපතිවරයා ප්‍රකාශ කරන්නේ. ආහාර සකස් කිරීමේදී විදුලිය භාවිත කරන නිසා පසුගිය කාලයේදී විදුලි ගාස්තු ඉහළ යාමට සාපේක්ෂව ආහාරවල මිල ඉහළ ගොස් තිබූ බවත් විදුලි බිල අඩු කිරීමට සාපේක්ෂව එම වාසිය ජනතාවට ලබා දෙන බවත් ඔහු ප්‍රකාශ කරනවා. සාමාන්‍යයෙන් වෙන්නේ ඉහළ දාද්දී ඉතාමත් ඉක්මනින් ඉහළ නන්වනවා. නමුත් පහළ හෙලන්න ටිකක් කල් වෙනවා. නමුත් කොහොමුණත් ඉතාමත් ඉක්මනින් පහළ හෙලන්න පියවර අරන් තියෙනවා. හැබැයි අපි ඉල්ලීමක් කරනවා මේ කඩ හිමියන්ගෙනුත් ඒ සහනය අපේ රට අහිංසක මිනිස්සුන්ට ලබා දෙන්න අනිවාර්යයෙන්ම ඔබ පියවර ගත යුතුමයි. මේ අතරේ ද මෝර්නිං පත්තරේ පැත්තට අපි ගියොත් යුද්ධයෙන් අවතන් වූ ජනතාව සම්බන්ධයෙන් මොන වගේ දෙයක්ද මේ කියන්නේ? OIC hails the government of Sri Lanka. The Organisation of Islamic Cooperation commended the Sri Lankan government for supporting Muslims and the Palestinians in the ongoing war. හොඳයි, ඒ ආකාරයෙන් තොරතුරු වාර්තා වෙන අතරේ අපිට යන්න පුළුවන් දිනමින පුවත්පත පැත්තට. දිනමින වාර්තා කරනවා සම්මාන උළෙලක් පිළිබඳව. සරසවිය සිනමා සම්මාන උළෙල අපේ රටේ ප්‍රකට සම්මාන උළෙලක්. ඉතින් සරසවිය සිනමා සම්මාන උළෙල මාර්තු 28 වනදා කියලායි දිනමින වාර්තාවක් අරන් එන්නේ. දේශීය සිනමාවේ මහා කලා මංගල්‍ය ලක්ස් සරසවිය සිනමා සම්මාන උළෙල 35 වෙනි වරටත් අති උත්කර්ෂවත් ආකාරයෙන් එළඹෙන 28 වෙනිදා රාත්‍රියේ කොළඹ බණ්ඩාරනායක අනුස්මරණ ජාත්‍යන්තර සම්මානතර ශාලාවේදී පැවැත්වීමට සියලු කටයුතු සූදානම් කරලා තියෙනවා. ලංකාවේ සීමා සහිත එක්සත් ප්‍රතිපත්ති සමාගම සංවිධානය කරන මේ සම්මාන උළෙල සම්බන්ධයෙන් මාධ්‍ය දැනුවත් කිරීම ඊයේ දවසේදී සිදු කෙරුණා. ඊට අදාළ වැඩි විස්තර වාර්තා කරලා තියෙනවා. ඉතින් සිනමාව කියලා කියන්නේ අපේ රට ජාත්‍යන්තරයට පවා අරන් ගියපු මහ විශාල කලාවක්. මේකේ හෙට දවස් වෙනුවෙන් මේ සම්මාන උළෙල විශාල පිටුවහලක් වෙයි කියලා අපි විශ්වාස කරනවා. ඉතින් මේ අතරේ රාජ්‍ය සංගීත සම්මාන උළෙල අද නෙළුම් පොකුණේදී පැවැත්වෙනවා කියන කාරණාවත් දිනමින පුවත්පත වාර්තා කරලා තියෙනවා. අපිට පුළුවන් ඇතුල් පිටුවේ වාර්තාව විමසා බලන්න. රාජ්‍ය සංගීත සම්මාන උළෙල 2024 අද පස්වරු 6ට කොළඹ නෙළුම් පොකුණ එලිමහන් ප්‍රංගපීඨයේදී පැවැත්වෙනවා. බුද්ධ ශාසන ආගමික හා සංස්කෘතික කටයුතු අමාත්‍ය විදුර වික්‍රමනායක මහතාගේ ප්‍රධානත්වයෙන් මේ පැවැත්වෙන අතර එම අමාත්‍යාංශය සංස්කෘතික කටයුතු දෙපාර්තමේන්තුව ශ්‍රී ලංකා කලා මණ්ඩලයේ රාජ්‍ය සංගීත උපදේශක සභාව එක්ව මෙය සංවිධානය කරලා තියෙනවා. ඉතින් කලාව කියලා කියන්නේ මිනිස්සුන්ගේ හිත සුවපත් කරන දේ. කලාවට නැති හිත කැලෑව දෙනවා කියලා අපි අහලා තිනවා. කලාව සම්බන්ධයෙන් තමයි මේ ආකාරයෙන් තොරතුරු දෙකක් වාර්තා වෙන්නේ මරේලා. ඊළඟට අපිට යන්න පුළුවන්කමක් තියෙනවා ඩේලි නිවුස් පුවත්පත පැත්තට. Declaration of assets and liabilities, the law is to be amended. In addition to the officials and categories of individuals required to disclose their assets and liabilities is outlined in the amended Declaration of Assets and Liabilities Law number 1 of 1975 by Act number 74 of 1988, Section 80 of the Anti-Corruption Act of number 9 of 2023 introduces provisions for further disclosure by various other officials and categories of individuals. The necessity for disclosing liabilities is also emphasized. මරලා කිව්ව වගේම දිවෙනත් වාර්තා කරනවා වත්කම් බැරකම් හෙලිකල යුතු කාණ්ඩ ගණන වැඩි කරයි කියලා ශාම්නුවන් ගණේවත්තයි මේ වාර්තාව ලියන්නේ. වත්කම් සහ බැරකම් ප්‍රකාශ කළ යුතු පුද්ගල කාණ්ඩ සංඛ්‍යාව වැඩි කිරීමට රජය පියවරගෙන තිබෙනවා. එසනහා වත්කම් සහ බැරකම් ප්‍රකාශ නීතිය සංශෝධනයට ලක් කර ඇති බව තමයි ජනාධිපති මාධ්‍ය අංශය නිවේදනයක් නිකුත් කරමින් ප්‍රකාශ කරන්නේ. තමන්ට තිබෙන වත්කම් බැරකම් හෙලිකල යුතු කාණ්ඩ ගණන ඔන්න වැඩි කිරීමට පියවර අරගන්නවා. ඒ අතරේ අපිට යන්න පුළුවන්කමක් තිබෙනවා දිනමින පුවත්පත වාර්තා කරන තවත් දෙයකට. අපි දන්නවා කාටුන් කියලා කියන්නේ විවිධාකාරයෙන් උපහාසාත්මක දේවල්, ඒ වගේම සමාජයේ තිබෙන සමහර දේවල් සම්බන්ධයෙන් අවධානය යොමු කරන දෙයක්. ඉතාමත්ම රසවත් විදිහට මේක කරගෙන යනවා අපේ කාටුන් ශිල්පීන්. දිනමින වාර්තා කරනවා ජනපති ගැන කාටුන් ඇතුළත් ප්‍රෙස් වෝස් ප්‍රෙස් කෘතිය එළිදැක්වීම හෙට කියලා ශිරෝමි අබේසිංහයි මීට අදාළව තොරතුරු වාර්තා කරලා තියෙන්නේ. වරේලා අපිටත් ආරාධනාවක් තියෙනවා. අපි බලමු නේද ප්‍රෙස් වර්සස් ප්‍රෙස් කෘතිය එළිදැක්වීම හෙට දවසේදී සිද්ධ වෙනවා. ජනාධිපතිවරයා සම්බන්ධයෙන් කාටුන් තමයි මේ කෘතියට ඇතුළත් කරලා තියෙන්නේ. රට ආර්ථික අර්බුදයෙන් මුදා ගැනීමේ අසියුරු කාර්ය ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතාගේ සුවිශේෂී භූමිකාව පුවත්පත්වල කාටුන් ශිල්පීන් දුටු ආකාරය එක් කරලා තමයි මේක සම්පාදනය කරන්නේ.
ඉතින් මේක එළිදැක්වීම හෙට දවසේදී සිද්ධ වෙනවා සවස් 4ට කොළඹ නෙළුම් පොකුණ රඟහලේදී පාර්ලිමේන්තු මන්ත්‍රී වජිර අබේවර්ධන මහතා විසින් මේ කෘතිය සම්පාදනය කරලා තිනවා. 2021 ජූනි 23 වෙනිදා නවවන පාර්ලිමේන්තුවේ මන්ත්‍රීවරයෙකු ලෙස දෙවරුම් දුන් දා සිට එතුමාගේ ජාතික නායකත්වයේ ගමන් මඟ සම්බන්ධයෙන් 2023 මැයි මාසය දක්වා පුවත්පත්වල පළ වූ කාටුන් 600ක් පමණ එකතු කරලා මේ කෘතිය සම්පාදනය කරලා සංස්කරණය කරලා තිනවා කියලායි දිනමින පුවත්පත මීට අදාළව තොරතුරු වාර්තා කරන්නේ. අපිට යන්න පුළුවන් ඩේලි නිවුස් පුවත්පත පැත්තට ඊළඟට. In more news, 3 Sri Lankan railway workers interdicted for assaulting tourists in Navalapitiya. Railways General Manager HMKW Bandar said 3 railway workers who allegedly assaulted 2 tourists on a train travelling from Colombo to Badulla at the Navalapitiya station was interdicted. He said all 3 workers are attached to the Navalapitiya station and an investigation too has been initiated, he added. And these tourists had reportedly travelled in the first class compartment with only one of them having a ticket. ඒ කාරණාව වාර්තා කරනවා මේ විදිහට දිනමින පුවත්පතත් සංචාරකයන්ට පහර දීම සම්බන්ධයෙන් තමයි මේ කියන්නේ. දුම්රිය සේවකයන් 3 දෙනාගේ වැඩ තහනම් සුරංග දිල්හාන් සමගින් සුභාෂිනී සේනානායකයි මේ වාර්තාව අරගෙන එන්නේ. ඉතින් මිට අදාළව වැඩි විස්තරات සමගින් තොරතුරු වාර්තා කර තිබෙන ආකාරය අපිට දකින්න පුළුවන්. කොළඹ සිට බදුල්ල දක්වා දහවණය වූ පොඩිමැණිකේ දුම්රියේ ගමන්ගත් සංචාරකයන් දෙදෙනෙකුට ඊයේ පෙරවරුවේදී නාවලපිටිය දුම්රිය ස්ථානයේදී පහර දුන් බවට චෝදනා එල්ල විසිරෙන දුම්රිය සේවකයන් 3 දෙනෙකුගේ වැඩ තහනම් කළ බව දුම්රිය සාමාන්‍යාධිකාරීවරයා ප්‍රකාශ කරනවා. ඉතින් මේ ආකාරයෙන් වැඩ තහනම් කර ඇත්තේ නාවලපිටිය දුම්රිය ස්ථානයේ දෙවන හා තුන්වන මට්ටමේ සිටින ස්ථානාධිපතිවරුන් දෙදෙනෙකුගේ සහ දුම්රිය නියාමකවරයෙකුගේ බවද දුම්රිය සාමාන්‍යාධිකාරීවරයා ප්‍රකාශ කරනවා. ඉතින් මේ වෙනකොට මේ පහර දීම සම්බන්ධයෙන් විධිමත් විමර්ශනයකුත් ආරම්භ කළ තිබෙනවා කියලායි ඊට අදාළව වැඩි විස්තර වාර්තා කරන්නේ. ඉතින් එංගලන්තයේ ඉඳලා අපේ රටට සංචාරයක් වෙනුවෙන් මේ අය ඇවිල්ලා තිබුණා. ඒදී තමයි මේ ආකාරයට යම්කිසි හේතුවක් මුල් කරගෙන පහර දීමක් සිද්ධ වුණා කියලා දිනමින වාර්තා කරන්නේ. ඉතින් අපි කොහොම වුණත් පිටින් එන මිනිස්සුන්ට හොඳින් සලකන පිරිසක් විදිහට තමයි ප්‍රසිද්ධ. හැබැයි මේ වගේ දේවල් නිසා අපේ රටේ ප්‍රතිරූපයට යම් ආකාරයක හානියක් වෙන්න පුළුවන්. ඊළඟට අපිට යන්න පුළුවන් ඩේලි නිවුස් පුවත්පත පැත්තට. Colombo South rail stations to be enhanced with private sector tie-ups. Cabinet spokesman, Transport, Highways and Mass Media Minister Dr. Bandula Gunawardene said his proposal to upgrade railway station premises in Colombo and the main railway stations in other cities as commercial centres was approved by the Cabinet. It has been recognised at the meeting of Cabinet which was held in 2023 that there is a probability of developing the buildings within the premises of the railway stations in Vallavatta, Bambalapitiya, Kollupitiya and the commercial centres as well. දිනමිනත් වාර්තා කරන මෙන්න මෙහෙම කොළඹ දුම්රිය ස්ථාන වාණිජ්‍ය මධ්‍යස්ථාන කරන්න කැබිනට් අනුමැතිය සෑම දියුණු රටකම ස්ටේෂන් තියෙන්නේ නගරයට යටින් කියලා අමාත්‍යාචාර්ය බන්දුල ගුණවර්ධන මහත්මයා කියනවා. ඉතින් අපේ රට අනෙක් රටවලට යටින් තියෙන්නේ නැතුව ඒ මට්ටමට අරගෙන එන්න යම්කිසි ආකාරයක වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කරන්නට ඕනේ. ඉතින් කොළඹ දුම්රිය ස්ථාන වාණිජ්‍ය මධ්‍යස්ථාන බවට පත් කරන්න කැබිනට් අනුමැතිය ලැබුණා කියලා අමාත්‍යවරයා ප්‍රකාශ කරන්නේ. කොළඹ සිට බදුල්ල දක්වා ධාවනය වූ මේ අර පොඩිමණිකේ දුම්රිය සිද්ධිය සම්බන්ධයෙන් අදහස් පළ කිරීමක් කරලා තියෙනවා. ඊට අදාළව සහ තවත් වැඩි විස්තරات එක්ක කියනවා මෙන්න මෙහෙම කොළඹ නගරයේ ප්‍රධාන දුම්රිය ස්ථාන ආශ්‍රිත ගොඩනැගිලි වාණිජ්‍ය මධ්‍යස්ථාන වශයෙන් වැඩි දියුණු කිරීමට තමන් ඉදිරිපත් කළ යෝජනාවට කැබිනට් අනුමැතිය හිමි බව තමයි කැබිනට් ප්‍රකාශකවරයා ප්‍රකාශ කරන්නේ. කොළඹ නගරයේ ආශ්‍රිතව පිහිටි වැල්ලවත්ත, බම්බලපිටිය, කොල්ලුපිටිය සහ කොම්පඤ්ඤ වීදිය වැනි දුම්රිය ස්ථානයත් එහි ගොඩනැගිලි සහ දුම්රිය ස්ථාන ආශ්‍රිත ප්‍රදේශයත් පුද්ගලික ආයෝජන සමග ඒකාබද්ධව හවුල් ව්‍යාපාර ලෙස සංවර්ධනය කිරීමට ඉදිරිපත් කළ යෝජනාවට මේ ආකාරයට කැබිනට් අනුමැතිය හිමිනා කියලා අමාත්‍යාචාර්ය බන්දුල ගුණවර්ධන මහත්මයා ප්‍රකාශ කරනවා. මේ අතරේ අපිට යන්න පුළුවන් තවත් ප්‍රවෘත්තියක් බලන්න. The Morning පුවත්පත අපි තෝරගන්නවා ගොවිපළවල් සම්බන්ධයෙන් මොනවද දෙයක් තමයි කියන්නේ. Where dairy farms to be surveyed for active or inactive status. The Department of Animal Production and Health has launched a program to identify active dairy farms in order to obtain realistic data regarding the recent closure of dairy farms throughout the island. ඉතින් විවිධාකාර විදිහට ගොවිපළවල් වල ක්‍රියාත්මක වෙනවා. සාර්ථකව ක්‍රියාත්මක වෙන ගොවිපළවල් තියෙනවා. හැබැයි කරන වැඩේ නිසි පරිදි ක්‍රියාත්මක නොකරන ගොවිපළවල් තියෙනවා. සත්ත්ව ගොවිපළවල් වෙන්න පුළුවන්, කෘෂිකාර්මික ගොවිපළවල් වෙන්න පුළුවන්. ඉතින් මෙහිදී හොඳට වැඩ කටයුතු කරන ගොවිපළවල් හඳුනා ගැනීමේ ක්‍රියාපටිපාටියක් පිළිබඳව අවධානය යොමු වෙලා තියෙනවා.
මේ අතරේ ලෝකයේ ඉන්න ලොකුම සල්ලිකාරයා කවුද කියලා බලන්නයි මේ ලෑස්ති වෙන්නේ. ලෝකයේ ලොකුම සල්ලිකාරයා ජෙෆ් බෙසොස් චතුර පමණුවයි මේ වාර්තාව අරගෙන එන්නේ. මරිලා දැන් විවිධාකාර අය විවිධ කාලවල ඉන්නවා ලෝකෙ ලොකුම සල්ලිකාරය වෙලා. අපිට තාම බැරි වුණා. අපිත් දවසක එනවා. හැබැයි ඔන්න ලොව ඉහළම ධනවතා ලෙස ඇමසන් නිර්මාතෘ ජෙෆ් බෙසොස් පත්ව තිබෙනවා. මීට පෙර ලෝකේ ධනවත් ලයිස්තුවේ ප්‍රමුඛයා වූ එලොන් මස්ක් පරාජයට පත් කරමින් තමයි ජෙෆ් මේ ආකාරයෙන් පළමු ස්ථානයට පත් වෙලා තියෙන්නේ. ඇමසන් කියලා කියන්නේ ලෝකෙට අලුත් කන්සෙප්ට් එකක් හඳුන්වා දුන්නු අවස්ථාවක්. ඒ නිසා මේ දේවල් එක්ක ලෝකේ ලොකුම සල්ලිකාරයා බවට ඔහු පත් වෙලා තියෙනවා කියලායි තොරතුරු වාර්තා කරන්නේ. ව්‍යවසායකයෙක් කියලා කියන්නේ අලුත් විදියට හිතන කෙනෙක්. එකපාරක් දෙපාරක් වැටුණාට අපිට පුළුවන් ආයෙමත් නැගිටින්න. මේ අයත් ජීවිතේ බොහෝ තැන්වල වැටිච්ච අය, පතුලටම වැටිච්ච අය, ආයෙමත් නැගිට්ට අය. අනේ නිසා පරාද වෙන්න එපා. ඔබටත් පුළුවන්කම තියෙනවා. මේ අතර අපිට පුළුවන් The Morning පුවත්පත පැත්තට යන්න. Well, Sri Lankans continue illegal work and migration to Myanmar. The Foreign Affairs Ministry said that Sri Lankans continue to enter Myanmar through various illegal means and by using open visas in search of work, despite previous warnings given by domestic and international agencies. යාකාරයෙන් තොරතුරු වාර්තා කරන අතරේ මම තෝරගන්නවා ඊළඟට ලංකාදීප පුවත්පත. ලංකාදීපය වාර්තා කරනවා අපේ ආදරණීය කලාකරුවෙක් ගැන ඡායාරූපයක් එක්ක. බලමු කවුද මේ කලාකරුවව බලන්න ගියපු කෙනා කියලා. ප්‍රියා බලන්න විදුර ගිහින් ලංකාදීපය වාර්තා කරනවා. බුද්ධ ශාසන ආගමික සහ සංස්කෘතික කටයුතු අමාත්‍ය විදුර වික්‍රමනායක මහතා රෝගාතුරව සිටින ප්‍රවීණ ගායන ශිල්පී ප්‍රියා සූර්යසේන මහතාගේ නිවසට පසුගියදා ගොස් ඔහුගේ සුවදුක් විමසා බැලූ අවස්ථාව තමයි මේ දකින්නේ. ඉතින් අපි දන්න අපි ට්‍රිප් එකක් ගියත් කියවෙන බොහෝ වෙලාවට තනියම ඉන්න අවස්ථාවක හරිය බුවඟ රැවුදෙන ගීත රසක් ගායනා කරපු ආදරණීය ගායන ශිල්පියෙක්. ඔහුටම ආවේනික වෙනම ආකාරයක හඬක් තියෙනවා. ඉතින් එතුමාට අපි නිදුක් නිරෝගී චිරජීවනය ප්‍රාර්ථනා කරනවා. ඉතින් කලාකරුවන්ට අපි අගය කිරීමක් කරන්නට ඕනේ සහ ඔවුන් කරපු සේවය පිළිබඳව ආදරයෙන් මතක් කරන්නට ඕනේ. ඔවුන් ජීවත් වෙලා ඉන්න කාලවකවානුවේ. ඒ නිසා මේ කලාකරුවාට නිදුක් නිරෝගී බව යලි යලිත් අපි ප්‍රාර්ථනා කරනවා ස්වාධීන රූපවාහිනී සේවය වෙනුවෙන්. අපි සතුවත් එතුමාගේ ආදරණීය මතකයන් බොහොමයක් මේ මැදිරියේ එතුමා ගායනා කරපු ගීත රසක අතීතයක් අපිටත් තියෙනවා. ඒ දේවල් ආරක්ෂා කරන්න අපි නිබඳවම බැඳලා ඉන්නවා. ජනතාවත් එක්ක බෙදා හදා ගන්නත් අපිට හැකියාව තියෙනවා. මේ අතරේ අපිට යන්න පුළුවන් The Morning පුවත්පතේ බිස්නස් අතිරේකයේ පැත්තට අස්වැසුම ගැන මොන වගේ දෙයක්ද ඔවුන් කියන්නේ මරේලා. Yes, Asuma cash transfer volume has been increased. The Sri Lankan government has increased its cash transfer volume through the Aswasuma program in supporting the poor and vulnerable of the country by over 3 times in comparison to those social protection mechanisms during the pre-crisis times, said State Minister of Finance Shehan Semasinghe. ඔන්න අස්වැසුම සම්බන්ධයෙන් අස්වැසුමක් ලැබෙයි කියලා අපි විශ්වාස කරනවා ජනතාවට. මේ අතරේ ඩොලරය කොහොමද මොකක්ද වෙලා තියෙන්නේ කියලා අපි බලමු. ඩොලරය රුපියල් 308ක් දක්වා පහළට කියලායි අද පුවත්පත වාර්තා කරන්නේ. බානුක අමරසිංහයි මේ වාර්තාව ලියන්නේ. ශ්‍රී ලංකා රුපියලට සාපේක්ෂව ඇමරිකා එක්සත් ජනපද ඩොලරයේ මධ්‍ය වටිනාකම රුපියල් 308ක් බව ශ්‍රී ලංකා මහ බැංකුව ඊයේ දවසේ නිකුත් කළ විනිමය අනුපාත සටහනේ දැක්වෙනවා. ඒ දැක්වෙන ආකාරයට ඊයේ දිනේදී එක්සත් ජනපද ඩොලරයක ගැනුම් මිල රුපියල් 303ක් වූ අතර විකුණුම් මිල රුපියල් 312.60ක් බවට පත් වුණා. ඒ අනුව මේ වසරේ මාර්තු මාසයේ ආරම්භයේදී පැවති ඩොලරයේ වටිනාකම වූ රුපියල් 310 හා සංසන්දනය කිරීමේදී රුපියල් 2ක පමණ අඩුවීමක් ලෙස සටහන් වෙලා තිබ්බා කියලා අද පුවත්පත තොරතුරු සමග වාර්තා කරලා තියෙනවා. ඒ අතරේ මේ තවත් තොරතුරු බොහොමයක් තියෙනවා. ජීවිත රසක් බේරගත්ත අපේ කාලයේ වීරයෙක් ගැන තොරතුරු ඔබත් එක්ක බෙදා ගන්න අපි ලෑස්ති. හැබැයි ඊට කලින් අපි සූදානම් වෙන්නේ කෙටි විරාමයක් ලබා ගන්න. ඔබ වෙත ගෙනීමේ ප්‍රධාන අනුග්‍රහය එස්ටමෝල් ඩබල් වාසි පැක් ගාන 50ක් අඩුයි ග්‍රෑම් 50ක් වැඩි එන් ග්‍රෑම් 450ක්ම රුපියල් 780යි. මගේ ලෝකය මගේ විදිහට සරසන්න කාන්තා රන්ගිනුම් ලංකා බැංකුවෙන්. රට දිනවන වාසනාව ජීවිතයම එළිය කරන සංවර්ධන ලොතරැය.
NIBM, powering great minds. රන්වන් මෝල්ට් කිරිසාරේ සහ පෝෂක පිරි නෙස්ලේ නෙස්ට මෝල්ට් පෝෂණයයි ශක්තියයි ඔබව බලගන්වන්න 100% සූදානම්. බ්‍රූනෝ මේ මොනවද? ඩෙටෝල්. ඒවයි මොකද වෙන්නේ? මොකද වෙන්නේ නැහැ. ඒවයි මොකද වෙන්නේ? මොකද වෙන්නේ නැහැ. මුකුත් වෙන්නේ නැත්තම් හැමදාම ඩෙටෝල් පාවිච්චි කරන්නේ. එහෙම කරන්නේ ලෙඩ රෝග පතුරු වෙන විස බීජ ඈත් කරලා තියාගන්න. එතකොට තමයි ඒවයින් මුකුත් වෙන්නේ නැත්තේ. නිතරම ඩෙටෝල් පාවිච්චි කරන අය ලෙඩ වෙන්නේ අඩුවෙන්. පවුලේ හැමෝගෙම ආරක්ෂාවට ඩෙටෝල් පුරුද්දට හුරු වෙමු. දන්ත වෛද්‍යවරු නිර්දේශ කර ඇති හඳුන්වා දෙන නව සිග්නල් ස්ට්‍රෝන් ටීත්. ලොතරයිලෝ රජ කිරුළ මහජන සම්පත අලුත් ටිකට් පතෙන් දැන් සුපිරි තෑග්ග දෙගුණ වෙලා රුපියල් කෝටි 2ක් රුපියල් ලක්ෂ 20 පළමු තෑග්ග රුපියල් ලක්ෂ 25ක් රුපියල් දසදහසේ තෑග්ග 10 ගුණයකින් වැඩි වෙලා රුපියල් ලක්ෂයක් අවසාන අංක 4ට රුපියල් 15000ක් පළමු අංකයටත් තෑග්ගක් ජාතික ලොතරැයි මණ්ඩලයෙන් අද එක්කෙනෙක්ට ඕඩර් එකක් ඇවිල්ලා වගේ. එකක් නෙමෙයි ඕඩර්ස් ඩබල් වෙලා. වව්. එහෙනම් සෙකන්ඩ් ජොබ් එක පටන් ගමු. මෙච්චර ක්ලීන්. මෙච්චර සෝදක්. ලොන්ඩ්‍රිවත් දැම්මද? වියදම් ගැන දෙපාරක් හිතලා බෙස්ට් එවර් සන්ලයිට් එක්ක මන් ලොන්ඩ්‍රිය ගෙදර ගෙනාවා. ඔබේ ඇඳුම් ගැන පෙරටත් වඩා හොඳින් බලාගන්න. ඩබල් ක්ලීනින් ක්‍රිස්ටල් සහ ඩබල් පර්ෆියුම් ලොක් සමග නව බෙස්ට් එවර් සන්ලයිට්. පෙරටත් වඩා සුවඳක් සමගින් සුපිරි සේදුමක්. තෑගි වැඩිම තමයි. දැන් ගොවිසත ලොතරැයියේ ලක්ෂ 10 තෑග්ග ලක්ෂ 20ක් වෙලා. ලක්ෂයේ තෑග්ග 2,50,000ක් වෙලා. 2000 තෑග්ග 5,000ක් වෙලා. අනෙක් තෑගි ඩබල් වෙලා. ලක්ෂපති ඩබල් chance අංකය ගලපා ලක්ෂයේ තෑගි 30ක්ම ජීවිතේ දිනන්න ගොවිසතම ගන්න. දවස් 7යි ටිකට් 7යි VIP තෑගි තමයි. ලොතරැයි අතර වැදගත්ම ලකි 7 VIP සමගින් කෝටි 2ක් වෙලා. ලක්ෂ 10 ලක්ෂ 25ක් වෙලා. ලක්ෂ 2,50,000ක් වෙලා. 2000 තෑග්ග 4,000ක් වෙලා. ලකි 7 VIP VIP ලයිෆ් එකට VIP chance එකක්. IGN Cinema World. ரெண்டு குதிரை கூட்டினா சார்ட்டு வண்டியில தான் வருவாரு. සීම රාජා අද දහවල් 12:30ට. කෝටි 8 දරනිධානය ලොතරැයිය දසලක්ෂය ප්‍රථම ත්‍යාගය 20 ලක්ෂය වෙලා රුපියල් ලක්ෂය 3000 1000 100 60 20 තෑගි ඩබල් වෙලා. දැන් විශේෂ ඉංග්‍රීසි අක්ෂරය ගැලපීමේ තෑගි. ඒ විතරක්ද ඩබල් chance දිනුම දීමේ ලක්ෂයේ තෑගි රැසක්. ජාතියේ මහදන සම්පත ජාතික ලොතරැයි මණ්ඩලය. සන්ලයිට් නව රෝයල් ලැවෙන්ඩර් සුවඳක් සමග සුපිරි සේදුමක්. අඩුවක් නැති ප්‍රියමනාප පත්තර කියවීම පත්තරන එහා සමග අපි තොරතුරු හොයාගෙන යන්නේ. අපි යනවා ඊදා සවස් 6:30 ප්‍රවෘත්ති විකාශය පැත්තට ටිකක්. ලබන ජූනි මාසයේ වන විට ප්‍රතිලාභීන් ලක්ෂ 24කට අස්වැසුම සුබසාධන ප්‍රතිලාභ ලබා දීමට සැලසුම් කර ඇති බව තමයි රාජ්‍ය අමාත්‍ය ශිහාන් සේවසිංහ මහත්මයා ප්‍රකාශ කරන්නේ. එත් මේ වැඩසටහන සහ ලබා දුන් තොරතුරු වල සත්‍යතාවය තහවුරු කර ගැනීම අඛණ්ඩව ක්‍රියාත්මක කරන බවත් රාජ්‍ය අමාත්‍යවරයා පාර්ලිමේන්තුවේදී ප්‍රකාශ කරා. මේට අදාළව අපිට වැඩි විස්තර දැන් බලන්න පුළුවන්කම තියෙනවා. මෙතන අස්වැසුම සම්බන්ධයෙන් නැති වෙලා තියෙන තත්ත්වය පිළිබඳ ප්‍රශ්න කරන අය හදවට තට්ටු කරලා බලන්න. තමන් හඳුනාගත්ත ගමේ දුප්පත් දිලිඳු සියලු දෙනාට තමන් කොච්චර දුරට උදව් කරාද කියලා ගිහිල්ලා ඉල්ලුම් පත්‍රයක් දාන්න. දේශපාලඥයෝ හැටියට අපිට කරන්න පුළුවන් ඉල්ලුම් පත්‍රයක් දාන්න උදව් කරන එක. සමහර අය හිතනවා පළවෙනි වර QR කෝඩ් එකක් ඇවිල්ලා මේ වර ඉල්ලුම් කරද්දී තමන් මේ වෙනකොටම ලියාපදිංචි වෙලා කියන පණිවිඩය ආවහම එයා අස්වැසුම ඊළඟට සලකා බැලීමක් සිදු කරන්නේ නැහැ කියලා. එහෙම නෑ ගරු නියෝජ්‍ය කතානායකතුමනි. එයාට QR කෝඩ් එකක් තියෙනවා නම් වාර්ෂිකව සිදුවන ක්‍රියාවලියක් මේ වාර්ෂිකව සිදුවෙද්දී රජයේ නිලධාරීන් ශ්‍රේෂ්ඨ නිලධාරීන් තමන්ගේ තොරතුරු පිළිබඳව නැවත සමාලෝචනය කරලා ඒ තොරතුරු වල වෙනස්කම් තිබේ නම් ඒ වෙනස්කම් තහවුරු කරාට පස්සේ ඒ අය නැවත අස්වැසුම ප්‍රතිලාභියෙක් බවට පත්වීම එහෙම නැත්නම් ආර්ථික තත්ත්වයෙන් ඉහළ යාම තුළ ඔවුන් සවිවැල ගැන්වූ කොටසට
මේ භාජනය වෙන්න අවශ්‍ය වැඩසටහන ක්‍රියාත්මක වෙයි. ඉතින් මේ අසසුබ ක්‍රියාත්මක වීම තුළ රජයේ සහ ජනාධිපතිතුමාගේ අවශ්‍යතාවය දුප්පත් සහ රජයේ සහයෝගය හිමි වේ යුතු කිසිම පවුලක් මග නොහැරිලා ඒ සියලුම දෙනාට ඒ ප්‍රතිලාභ ලබා ඔබ එය ලැබීමට සුදුසුකම් තියෙනවා නම් විතරක් ඒ දේවල් ලබා ගන්න. මොකද තවත් අහිංසක කෙනෙක්ට ලැබෙන තියෙන දේවල් අනවසර විදිහට අනවශ්‍ය විදිහට ලබා ගන්න එක හොඳ දෙයක් නෙමෙයි. ඒ අතරේ අපිට පුළුවන් ඩේලි නිවුස් පත්තරේ පැත්තට යන්නට. The increase in entrepreneurship to achieve economic prosperity. Industrial Development and Health Minister Dr. Ramesh Paththaren has said that it is expected to increase the percentage of entrepreneurship in Sri Lanka to 10% in order to achieve economic prosperity in Sri Lanka. ව්‍යවසායකයෙක් කියලා කියන්නේ ලෝකයටම අලුත් දෙයක් දෙන කෙනෙක් සහ හොඳ අවධානම් ගන්න පුළුවන් කෙනෙක්. ඉතින් ඒ නිසා මේ වගේ කට්ටිය ආර්ථිකයට විශාල දායකත්වයක් ලබා දෙනවා. නිර්මාණශීලීව හිතනවා නම් අපේ රටේ තවත් ව්‍යාපාරික අවස්ථා ව්‍යවසායකයන්ට ඕනෑ තරම් තියෙනවා. ඒ නිසා පෙරට එන්න කියලා අපි ඔවුන්ට ආරාධනාවකුත් කරනවා ඒ ප්‍රවෘත්තියත් එක්ක. මේ අතරේ ලංකාදීප පත්තරයේ ඡායාරූපයක් මම තෝරගන්නවා. කොළඹ සරසවි සිසු විරෝධතාවට කඳුළු ගෑස් සහ ජල ප්‍රහාර කියලායි තොරතුරු වාර්තා කරන්නේ. ජයමාල් චන්ද්‍රසිරි තමයි මේ ඡායාරූපය අරගෙන එන්නේ. සරසවි සිසුන්ගේ ප්‍රශ්නවලට කඩිනම් පිළියම් ලබා දෙන ලෙස සහ ඉහළ යන ජීවන වියදම අඩු කරන්නයි ඉල්ලමින් විශ්වවිද්‍යාල ශිෂ්‍ය සංගම් එකමුතුව ඊයේ පස්වරුවේ සංවිධානය කර තිබූ විරෝධතාවක් පොලිසිය කඳුළු ගෑස් ප්‍රහාර එල්ල කර විසිරුවා හරින ලැබූ ආකාරය තමයි මේ අවස්ථාවේ දැක්වෙන්නේ ඡායාරූපයක් එක්ක. තවත් පැත්තකින් අදහස් පළ වෙනවා ජනතාවගේ එදිනදා ජීවන ක්‍රමවේදයට හානියක් වන ආකාරයෙන් කාලය නාස්ති වන ආකාරයෙන් මේ වගේ දේවල් කරන්න එපා කියලා පැත්තකින් ඉල්ලීමක් වෙනවා. තවත් පැත්තකින් මේ උද්ඝෝෂණය දෙන පිරිස ඉල්ලීමක් කරනවා ජනතාවට යම්කිසි ආකාරයක ජීවන වියදම අඩු කරන්න කියලා. ඒ වගේම සරසවි වල ඉන්න අයගේ ගැටලු වලට ඉක්මනින්ම පිළියමක් ලබා දෙන්න කියලා ප්‍රශ්න දෙකක් දෙපැත්තකින් තියෙනවා. මේ අතර තමයි ඔන්න කොළඹ සරසවි සිසු විරෝධතාවට කඳුළු ගෑස් සහ ජල ප්‍රහාර කියලා ලංකාදීපේ ඡායාරූපයක් සමග තොරතුරු වාර්තා කරන්නේ. ඊළඟට අපිට යන්න පුළුවන් ඩේලි නිවුස් පුවත්පතේ බිස්නස් අධිරේකයේ පැත්තට. අරලා Well, Sri Lanka should try to increase tea exports in value addition form. Sri Lanka should try to reduce mineral material imports such as coal and look towards importing more high-tech products and services from Russia, opined Trade Commissioner from the Russian Federation, Dr. Alexander Rybas, yesterday at the National Chamber of Commerce and the hosted Russian-Lankan Business Forum. It was held to explore trade and investment opportunities between Russia and Sri Lanka. The island nation also must increase tea imports in value addition form and also more spice, gem, jewelry, leather goods including shoes. අපිට යන්න පුළුවන් ඊ දවසේ සවස් 6:30 ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය පැත්තට අපිට වැඩි විස්තරත් එක්ක තොරතුරු කිහිපයක් බලන්න පුළුවන්කම තියෙනවා දැන්. සැපයුම් නැව් නිෂ්පාදන වරාය යටිතල පහසුකම් සංවර්ධනය තොරතුරු තාක්ෂණය බැංකු හා මූල්‍ය සහ විශේෂ ආර්ථික කලාපාදී ශ්‍රේෂ්ඨ රැසක රුසියා ආයෝජකයින් පිරිසකුයි දිවයිනට පැමිණ සිටින්නේ. ඉන්දියාවේ රුසියානු සම්මේලනයේ වෙළඳ කොමසාරිස් ආචාර්ය ඇලෙක්සැන්ඩර් රිබාස් මහතා එහි මූලිකත්වය දරනවා. මෙම දූත කණ්ඩායම කර්මාන්ත අමාත්‍යංශ ලේකම් තිලකා ජයසුන්දර මහත්මිය හමු වී සාකච්ඡා කළා. ඒ කර්මාන්ත අමාත්‍යංශයේදී ශ්‍රී ලංකාවේ නව ආයෝජන අවස්ථා පිළිබඳ රුසියා ව්‍යාපාරික ප්‍රජාව දැඩි උනන්දුවක් දක්වන බවයි ඔවුන් ප්‍රකාශ කළේ. ශ්‍රී ලංකාවේ නව ආයෝජන අවස්ථා පවතින ශ්‍රේෂ්ඨ සම්බන්ධයෙන් ලේකම්වරිය නියෝජිත පිරිස දැනුවත් කළා. ලබන ජූනි 19 වනදා සිට 23 වනදා දක්වා එක්ස්පෝ 2024 ශ්‍රී ලංකා ජාත්‍යන්තර කර්මාන්ත ප්‍රදර්ශනයට එක්වන ලෙසද ඇය මෙහිදී ආරාධනාවක් සිදු කළා. යාකාරයෙන් තමයි තොරතුරු වාර්තා වුණේ. මේ අතරේ මම යනවා දිවයින පුවත්පත පැත්තට. ජීවිත රසක් බේරාගත් අපේ කාලේ රියදුරු දෙවියා කියලා කෙනෙක්ව හඳුන්වා දෙනවා. ගසේ අත්ත කඩා වැටෙනවා දැක ක්ෂණිකව බසය නවත්වා ගන්න මේ රියදුරු මහත්මයාට හැකියාව ලැබිලා තියෙනවා. පාසල් දරුවන් රසක්ම බසේ ඉඳලා දරුවන්ට පිටුපසින් බැහැගෙන දුවන්නත් කියලා තමයි වාර්තා කරන්නේ. ප්‍රදීප් ප්‍රසන්න සමරකෝන් සමගින් පියසේනයි බලංගොඩ සිට මේ වාර්තාව අරගෙන ඉන්නේ. බලමු අපි ඇතුල් පිටුව පැත්තට ගිහිල්ලා මේ සම්බන්ධයෙන් වැඩි විස්තර අපිට දකින්නට පුළුවන් කමක් තියෙනවා. බලන්ගොඩ කල්තොට මාර්ගයේ දහවනයමින් තිබූ ලංගම පාසල් බස් රථයක් මතට ගසක අත්තක් කඩා වැටි ඇති අතරේ සිසුන්ගේ ජීවිත 99න් බේරගන්න මෙහිදී හැකියාව ලැබිලා තියෙනවා. ඉතින් මේ අත්ත බස් රථයට කඩා වැටෙන අවස්ථාවේ බස් රථයේ සිසුන් ඇතුළු 100කට අධික පිරිසක් ඉඳලා තියෙනවා. ඉතින් මේ අත්ත කඩා වැටෙනට බව දුටු බස් රථ රියදුරා ක්ෂණිකව
බස් රථය නවත්වා ගැනීම නිසා විශාල අනතුරක් වළක්වා ගන්න හැකියාව ලැබුණා කියලායි පොලිසිය ප්‍රකාශ කරන්නේ. අත් කඩා වැටීම හේතුවෙන් බස් රථයේ ඉදිරි වහල ප්‍රදේශයට හානි සිද්ධ වෙලා තියෙනවා. ඉතින් මේත් එක්කම බස් රථයේ සිටි දරුවන්ට පිටුපස් දොරෙන් බහැලා දුවන්න කියලාත් රේදුරා දැනුම් දුන්නා කියලායි වාර්තා වෙලා තියෙන්නේ. මොන රස්සාව කරත් අවධානයෙන් අවබෝධයෙන් කරනවා නම් තවත් අයගේ ජීවිත දහස් ගාණක් රැකගන්නට අපිට හැකියාව තියෙනවා දෙන්නේ. ඔහු අපි අගය කරනවා ජීවිත රසක් බේරාගත් අපේ කාලයේ රියදුරු දෙවියා කියලායි ඔහුව හඳුන්වා දීලා තියෙන්නේ දිවයින පුවත්පත. මේ අතරේ අපිට යන්න පුළුවන් ඩේලි නිවුස් පුවත්පත පැත්තට නාමල් උයනට අපි යනවා. Well, a unique ecosystem, the National Namal Uyana, a World Heritage Site, is in the making. Secretary to the Leader of the House and Additional Secretary to the Prime Minister, Harsha Vijayawardene said, with the intervention of the President and the Prime Minister and through the Central Cultural Fund, steps are being taken to make the archaeologically, ecologically and geographically important Rose Quartz Reserve with the National Namal Uyana, which is a unique ecosystem, into a World Heritage Site. නාමල් උයන කියලා කියන්නේ අපේ රටට තියෙන ලොකු සම්පතක්. ඉතින් මේක ලෝකයටම අරගෙන යන්න පුළුවන් තව දුරටත්. ඒ නිසා ඒ සම්බන්ධයෙන් අවධානය යොමු වෙලා තියෙනවා. මේ අතර දිවයින පත්‍රයේ වාර්තා කරනවා මගේ කතාව. කවුද මේ මගේ කතාව කියන්නේ? ඉම්තියාස් මගේ කතාව කියයි. ජනතා ප්‍රසාදයට පාත්‍ර වූ දේශපාලඥයෙකු හිටපු ඇමතිවරයෙකු මෙන්ම සජබ පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙකුද වන ඉම්තියාස් බාකිර් මාකාර් තම ජීවිත අත්දැකීම් අල්ලා ලියූ මගේ කතාව ග්‍රන්ථය ඔහු ඉගෙනම ලැබූ කොළඹ ආනන්ද විද්‍යාලයේදීම ඊයේ දවසේදී එළිදැක්වුණු අවස්ථාවේ ඊට එක් වුණු අග්‍රාමාත්‍ය දිනේෂ් ගුණවර්ධන, හිටපු ජනාධිපතිනි චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරතුංග, විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස, හිටපු කතානායක කරු ජයසූරිය, කතානායක මහින්දයාපා අබේවර්ධන, ජී.එල්. පීරිස් සහ රංජිත් මද්දු බණ්ඩාර යන මහතුරුන් මේ ඡායාරූපය දැක්වෙනවා. දේශපාලන පක්ෂ කිහිපයක් අඳුරු කිහිපයක් නියෝජනය කරන අය ඉම්තියාස්ගේ මගේ කතාව බලන්නට ආවා කියලා දිවෙන පුවත්පත ඒ ආකාරයෙන් වාර්තා කරන අතරේ අපිට යන්න පුළුවන් සිලොන් ටුඩේ පුවත්පත පැත්තට අපි හිතනකට වඩා උෂ්ණාධික කාලගුණක තත්ත්වය ගැන අවධානය යොමු කළ යුතුමයි. මරිලා. That's right. First up, we have hot weather is no bar to dengue. Despite the prevailing warm weather condition being experienced, the number of dengue cases reached 16,991 by midnight on Monday the 4th. ඒත් එක්කම දැන් ඔය ඩෙන්ගු කතාවත් එක්ක සිලොන් ටුඩේත් වාර්තා කරනවා තවත් දෙයක් මේ උෂ්ණාධික කාලගුණ තත්ත්වයත් එක්ක ඩෙන්ගු වල නම් අඩුවීමක් සිදු වෙලා නැහැ. ඩෙන්ගු ක්‍රමක්‍රමයෙන් වැඩි වෙමින් තිබෙනවා. මේ අතර සිලොන් ටුඩේ මොන වගේ දෙයක්ද මරිලා කියන්නේ? In more news, prevailing heat could cause emotional exhaustion among children, the consultant says. The prevailing warm weather conditions could increase physical tiredness, leading to emotional exhaustion, psychological distress and reduced concentration in children and adolescents. Consultant, Child and Adolescent Psychiatry, Professor Nuru Chandradasa warned. හොඳයි. ඒ වගේම මේ උෂ්ණාධික කාලගුණ තත්ත්වයත් එක්ක සෞඛ්‍ය ආරක්ෂිතව ගත කරන්න අමතක කරන්න එපා. විශේෂයෙන්ම දරුවන්, ගැබිණි මව්වරුන් සහ වයස්ගත පිරිස සම්බන්ධයෙන් වැඩි අවධානයක් යොමු කරන්න කියලායි සෞඛ්‍ය අංශ තොරතුරු අරගෙන එන්නේ. ඒ වගේම තවත් තොරතුරු බොහොමයක් අපිට තියෙනවා. කෞතුකාගාරයක් අලුතෙන් ලැබෙන්න යනවා ප්‍රදේශයකට. ඒ කොහෙටද කියලා අපි ඔබට කියන්න. ඊට කලින් අපි සෝදානම් වෙන්නේ කෙටි විරාමයක් ලබා ගන්න. ඔබ වෙත ගෙනීමේ ප්‍රධාන අනුග්‍රහය ටෙස්ටමෝල් ඩබල් වාසිපැක් ගාන 50ක් අඩුයි ග්‍රෑම් 50ක් වැඩි දැන් ග්‍රෑම් 450ක්ම රුපියල් 780යි. මගේ ලෝකය මගේ විදිහට සරසන්න. කාන්තා රන්ගිනුම් ලංකා බැංකුවෙන්. රට දිනවල වාසනාව ජීවිතයම එළිය කරන සංවර්ධන ලොතරැය. NIBM powering great minds. පෝෂණයයි ශක්තියයි අපිට ගොඩක් වැදගත්. ඒ නිසයි අපි නෙස්ටමෝල්ත් එක්ක දවස පටන් ගන්නෙ. ශක්තියෙන් අරමුණු කරා යන ඔබේ හද ගැස්ම රන්වන් මෝල්ට් කිරිසාරේ සහ පෝෂක පිරි නෙස්ලේ නෙස්ටමෝල්ට් පෝෂණයයි ශක්තියයි ඔබව බලගන්වන්න 100% සූදානම්. From Nestle. Ceylon Strategic Research Institute. දඟලන එක අඩුවක් නෑනේ.
ඉතින් මේ තරම් ලෙඩ රෝග පතුරවන විශ්වවිද්‍යාලයක ඉන්නකොට ඒවයින් ආරක්ෂා කරගන්න. හරි තේරුණා. ඒක නිසායි මම විශ්වාස කරන්නේ ඩෙටෝල් වල ජර්ම් ඩිෆෙන්ස්. එයින් මගේ පවුලේ හැමෝම ලෙඩ රෝග පතුරවන විශ්වවිද්‍යාල වලින් ආරක්ෂා කරනවා. මුළු පවුලේම ආරක්ෂාව තහවුරු කරගන්න නිතරම ඩෙටෝල් පාවිච්චි කරන්න. ඩෙටෝල් be 100% sure. හාපික් ශ්‍රී ලංකාවේ අංක 1 වැසිකිලි පිරිසිදුකාරක දීරය මිල අඩු කළා. මිලිලීටර් 500 හාපික් බෝතලයක් දැන් රුපියල් 399ක් පමණයි. 40 හරි නෝටිලු. නෑනේ 40 දී මැචුව වෙනවලු. ස්මාර්ට් වෙනවලු. ඒ වයසනේ රුපියල් කෝටි 40ක් හම්බුනොත් මොනවද කරන්න බැරි? මෙගා පවර් තෑගි දැන් ඩබල් වෙලා. සුපිරි තෑගි 3ක් ප්‍රථම තෑගිය ලක්ෂ 20ක්. ලක්ෂ 2 තෑගි සමග සුපිරි අංකයට තෑග්ගා. මෙගා පවර්. ලක්ස් රන් තිලින දිනාගත් පළමු ජයග්‍රාහකයින් 10 දෙනා. ලක්ස් සියවසක් පුරා ඔබ තිදෙනවමෙන්. දැන් කරදර ඔක්කොම විසඳන්න හොඳම විසඳුම NLB හඳහන තමයි. ලග්න 12ටම සුබඵල උදා කර ලක්ෂ 25 සුප්‍රත්‍යාගය ලක්ෂ 30 ලක්ෂ 5 ප්‍රථම ත්‍යාගය ලක්ෂ 10යි. අංක 3 හා ලග්නයට දැන් රුපියල් 25000ක් බලවත් වූ NLB හඳහන. පිරිසිදුම වැසිකිළිය තේරීමේ හාපික් අභියෝගය. කවුද අභියෝගය බාරගන්නේ? සාරංගමේ අපේ. අපි ඒක පිරිසුදු කරන්නේ ඩිටර්ජන්ට් වලින්. අදත් කළා. බලමු. ඒවට තද පැල්ලම් ඉවත් කරන්න බෑ. විෂ බීජ විනාශ කරන්නත් බෑ. ඒ නිසා වැසිකිළිය පිරිසුදු කිරීම විතරක් නෙවෙයි විෂ බීජ විනාශ කිරීමත් වැදගත්. හාපික් 10 on 10. තද පැල්ලම් ඉවත් කරනවා. විෂ බීජ 99.9%ක්ම විනාශ කරනවා. එකතු වෙමු. අපි අපේ වැසිකිළිය පිරිසුදු කරන ගමන් විෂ බීජ නැති තැනක් කරමු. අඩුවක් නැති ප්‍රියමනාප පත්‍ර කියවීම පත්තරෙන් හා සමග අපි තොරතුරු හොයාගෙන යන්නේ කතානායකවරයාට එරෙහි විශ්වාස භංග යෝජනාව පාර්ලිමේන්තු නියෝජ්‍ය මහලේකම්වරයාට බහර දීමට පියවර ගත්තා. මන්ත්‍රීවරුන් 44 දෙනෙකු එම යෝජනාවට අත්සන් තබලා තිබෙනවා. අපිට ඒ සම්බන්ධයෙන් වැඩි විස්තරات දැන් දකින්න පුළුවන්කම තියෙනවා. අපිට යන්න පුළුවන් පාර්ලිමේන්තුව පැත්තට කතානායකවරයාට එරෙහි විශ්වාස භංග යෝජනාව පාර්ලිමේන්තු නියෝජ්‍ය මහලේකම්වරයාට බාර දීම සම්බන්ධයෙන් වැඩි විස්තර අපිට දැන් බලන්න පුළුවන්. කතානායක මහින්දයාප අබේවර්ධන මහතාට එරෙහි මෙම විශ්වාස භංග යෝජනාව ගෙනීමට මූලිකත්වයේගෙන කටයුතු කළේ විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා ප්‍රමුඛ සමගී ජන බලවේගයයි. මාර්ගගත සුරක්ෂිතතාව පිළිබඳ පනත් කෙටුම්පත පාර්ලිමේන්තුවේදී සම්මත කිරීමට අදාළ කරුණු කිහිපයක් ඊට හේතු ලෙස දක්වනවා. මෙම කෙටුම්පත සම්බන්ධයෙන් ශ්‍රේෂ්ඨාධිකරණය ලබා දුන් නියෝග ක්‍රියාත්මක කිරීම නොසලකා හරිමින් එය සම්මත කිරීමට ඉඩ ලබා දීමෙන් කතානායකවරයා ව්‍යවස්ථාව උල්ලංඝනය කර ඇති බවටයි චෝදනා කර ඇත්තේ. පක්ෂග්‍රාහීව කටයුතු කිරීම කතානායක දුහුරේ ස්වාධීනත්වය හා ගෞරවය කෙලෙසීම විපක්ෂ මන්ත්‍රීවරුන්ගේ වරප්‍රසාද හා අයිතිවාසිකම් කඩ කරමින් වගකීම් පැහැරහැරීම ආදී චෝදනා මෙම විශ්වාස භංග යෝජනාවට ඇතුළත් කර තිබෙන බව විපක්ෂ නායක මාධ්‍ය ඒකකය පවසනවා. අදන මරේලා මම තෝරගන්නවා අරුණ පත්‍රයේ අනුසිරස්තලයක් පිටිදූවේ හිමි ගැන මල්ලතු පාර්ශ්වයෙන් දැඩි තීන්දුවක් හෙරත් ඒකනායකයි අරුණ පත්තරයට මේ සම්බන්ධයෙන් වැඩි විස්තර ලියන්නේ. මහාචාර්ය පාතේගම ඥානේශ්වර හිමියන් ඇතුළු භික්ෂුන් වහන්සේ පිරිසක් පිටිදූවේ සිරිධම්ම හිමියන් සම්බන්ධයෙන් මල්ලතු මහනා හිමියන්ට කළ පැමිණිල්ල එම සංඝ සභාවේ විශේෂ අවධානයකට ලක් වෙලා තියෙනවා. මීට පෙර බුද්ධ ශාසනයට එරෙහි ප්‍රකාශ කිරීම සම්බන්ධයෙන් පිටිදූවේ සිරිධම්ම හිමියන් මල්ලතු මහා විහාරයට කැඳවලා අවවාද කර ඇති බැවින් මෙවර එල්ලවී ඇති චෝදනා ගැන පරීක්ෂණ කර ඒවා ඔප්පු වුණොත් සිරිධම්ම හිමියන් ගැන දැඩි තීන්දුවක් ගැනීමට මල්ලතු මහනා හිමියන් සූදානම් බව තමයි එම විහාර ආරක්ෂි මාර්ග කියනවා කියලා තොරතුරු වාර්තා කරන. ඒත් එක්කම
ධර්ම විරෝධී හා ශාසන විරෝධී ක්‍රියා සිදු කරන්නන්ට එරෙහිව නිසි ක්‍රියාමාර්ග ගැනීමට රජය මැදිහත් විය යුතු බව මහා සංඝරත්නය අවධාරණය කරනවා. මහානා හිමිවරුන් සංඝ ආඥාවක් නිකුත් කිරීමට කටයුතු කළේ එම තත්ත්වය සැලකිල්ලට ගනිමින් බවයි මාධ්‍ය හමුවකට එක්වෙන් පූජ්‍ය රොටඹ සිරිසුමන ස්වාමින් වහන්සේ ප්‍රකාශ කළේ. අපිට සම්බන්ධයෙන් වැඩි විස්තරත් බලන්න පුළුවන්. මහානායක ස්වාමින් වහන්සේලා සිව්නම විසින් නිකුත් කරන්නට යෙදුණු මේ ඒකාබද්ධ ප්‍රකාශය මේ නීතිය කරවන ආයතනවලට අතිගරු ජනාධිපතිතුමන්ට පොලිස්පතිතුමන්ට ඇතුළු අදාළ අංශ වෙත යොමු කරලා තියෙනවා. මහානායක හාමුදුරුවරු යම්කිසි විදියකට නියෝගයක් කරනවා නම් රටේ රජයකට බුදුදහම සුරක්ෂාවට පෝෂණය කිරීම කියන යුතුයකමින් බැඳිලා ඉන්න නීතියෙන් බැඳිලා ඉන්න ආණ්ඩුවට ඒක කරන්න අපහසු නම් ඒක කරන්න බැරි නම් ඒ ගැන අපි මහා සංඝරත්නය විදියට විශේෂයෙන්ම අපි අවධානයෙන් යුතුව කටයුතු කරනවා. ඒක තමයි විශේෂයෙන්ම මේ සාකච්ඡාව තුළ අපි අවධාරණය කරන්නේ. ගම්වල මේ වන විට මේ තත්ත්වයත් එක්ක දැන් අපි කතා කරා අවලෝකිතේශ්වරලා ගැන කතා කරා විශ්වබුද්ධලා ගැන කතා කළා. නමුත් මේ චරිතත් එක්ක බලද්දී මේ කියන චරිතය මේ මිවන පලානේ ධම්මාලංකාර පන්සල්ලේනේ ධම්මාලංකාර එහෙම නැත්නම් පන්සල්ලේනේ ධම්මික එහෙම නැත්නම් මේ අපි කතා කරන පුද්ගලයා කරන විකෘතිය කරන ඒ ජනගත කරන ඒ තත්ත්වය කොච්චර බරපතලද කියන කාරණාව මේ මාධ්‍ය ආයතන වලට තේරෙන්නේ නැහැ. මොකද මේකේ හේතුව තමයි සෝෂල් මීඩියා වල ට්‍රෙන්ඩින් වෙච්ච චරිතයක් නෙමෙයි මිවන පලානේ කියලා කියන්නේ. හැබැයි මේ පුද්ගලයා කරන විනාශය කොයිතරම්ද කියලා කියනවා නම් දැන් අද ගම්වල ඉන්න මිනිස්සු බුද්ධ පූජාව තියන්නේ නැත්තනට ඇවිල්ලා තියෙනවා. පන්සල් යන්නේ නැත්තනට ඇවිල්ලා තියෙනවා. සාම්ප්‍රදායික භික්ෂුන් වහන්සේලා පන්සල් වල වැඩ වාසය කරන සිල්වත් සුපේසල ශික්ෂාකාමී භික්ෂුන් වහන්සේලා ප්‍රතික්ෂේප කරන තැනට ඇවිල්ලා තියෙනවා. වෘත්තීය කරන තැනට දවස් 7ක් ගිය පුද්ගලයා ආයේ එළියට එන්නේ මහා බ්‍රේන් වොෂ් කරගත්ත මිනිස්සෙක් විදියට. මේ මිනිස්සයා ගම්වලට ඇවිල්ලා ගමේ දායක සභාවලට මරණාධාර සමිතියට මලගෙදරට මගුල් ගෙදරට ගිහිල්ලා මේ කටපාඩම් කරගත්ත විකෘතිය ජනගත කරනවා. ඒ හරහා දැන් ගම්වල ප්‍රශ්නයක් ඇති වෙලා තියෙනවා. බුදුහාමුදුරුවෝ කොහෙද ඉපදුනේ? බුදුහාමුදුරුවෝ ලංකාවේ කොතනද ඉපදුනේ කියලා මේ මිනිස්සු ධර්මයේ හොයාගෙන යන්න ඕනේ මිනිස්සු. බුදුහාමුදුරුවෝ දේශනා කරේ ධර්මයේ දකින්න කෙනා තමයි මාව දකින්නේ බුදුරජාණන් වහන්සේ දකින්නේ කියලා. නමුත් මේගොල්ලෝ මේ කරන්නේ බුදුහාමුදුරුවෝ කොහෙද ඉපදුනේ කියලා තැන් පෙන්න මේ කල්ලි කණ්ඩායම් විවිධාකාරයේ අර්ථ නිරුක්ති දෙනවා. අපි අදහස් දක්වන YouTube channel වල අපි අදහස් දක්වන ස්ථානයන් වල ඒ comment section වල අපිට කියනවා මේකට නීතිමය ක්‍රියාමාර්ග නොගත්තොත් සියදි විනාශ කරන්න පවා භික්ෂුන් වහන්සේලා අපිට කතා කරලා තියෙනවා. ඒ නිසා මේක බරපතල තත්වයක්. දැන්වත් මේ නීතිය කරවන ආයතන මේකට විරුද්ධව ක්‍රියාමාර්ග ගත යුතුයි කියන කාරණාව මේ විශේෂයෙන්ම සඳහන් කරනවා. දැන් සිවුනිකායක මහා සංඝරත්නයම මෙන්න යෝජනාව කරලා තියෙනවා මෙන්න කියලා තියෙනවා. දැන්වත් මේ පුද්ගලයා මේ ධර්ම විකෘතියක් කරන බව හඳුනාගෙන මේකට විරුද්ධව ක්‍රියාමාර්ග ගන්න කියන කාරණාව මේ අවස්ථාවේදී රජයට නීතිය කරවන ආයතන වලට අපි විශේෂයෙන්ම ප්‍රකාශ කරනවා. මරලා වාහනයක් තියෙනවා. ඒ වාහනට නැගලා අපේ ගමනාන්තයකට යන්නයි ඕනේ. හැබැයි ඒ වාහනට නැගලා දිග පළල මේකේ වර්ගය මොකක්ද මේවා මොනවද කියලා බල ඉන්න මිනිස්සු ගමනාන්තයට යන්න අමතක වෙනවා. බෞද්ධ ධර්මය කියලා කියන්නේ දර්ශනයක්. ඒ දර්ශනය අනුගමනය කරලා මේ සංසාරයෙන් එගොඩ වෙන්න කියලායි බුදුන් වහන්සේ අපිට දේශනා කරලා තියෙන්නේ. මෙතන ලංකාදීප පත්‍රයේ පැත්තට මම යනවා. පාරිභෝගික අධිකාරියේ සභාපතිත් අධ්‍යක්ෂ මණ්ඩලයත් ඉවතට කියලායි තොරතුරු වාර්තා කරලා තියෙන්නේ. පාරිභෝගික කටයුතු පිළිබඳ අධිකාරියේ සභාපති නීතිඥ ශාන්ත නිරියල්ල මහතා ඇතුළු අධ්‍යක්ෂ මණ්ඩලයට ඉවත් වන ලෙස වෙළඳ වාණිජ හා ආහාර සුරක්ෂතා අමාත්‍ය නලින් ප්‍රනාන්දු මහත්මයා දැනුම් දීමක් කරලා තිබෙනවා. නිරියල්ල මහතා ඇතුළු අධ්‍යක්ෂ මණ්ඩලය වසර ගණනාවක සිට එහි කටයුතු කළා. මේ ආයතනය වෙනුවෙන් නව අධ්‍යක්ෂ මණ්ඩලයක් අද හෙටම පත් කිරීමට නියමිතයි කියලායි ලංකාදීප පත්‍රයේ වාර්තා කරලා තියෙන්නේ. ඇතරේ දිනමින පත්‍රයේ පැත්තට අපි ගියොත් ඔන්න මං කිව්වා අලුත් කෞතුකාගාරයක් ලැබෙන්න යනවා කියලා. සීතාවකට කෞතුකාගාරයක් කියලායි දිනමින පුවත්පත අනුසිරස්තලයක් ඔස්සේ තොරතුරු වාර්තා කරලා තියෙන. අපිට පුළුවන් ඇතුල් පිටුව පැත්තට යන්නට මේ සම්බන්ධයෙන් වැඩි විස්තර කියනවා. ඓතිහාසික සීතාවක ප්‍රදේශයේ කෞතුකාගාරයක් ස්ථාපිත කිරීමට රජය තීරණයක් කරන් තියෙනවා. එම සීතාවක රාජධානි යුගයේ නිෂ්පාදිත සිංහල තුවක්කු, කඩු ඇතුළු යුද උපකරණ, කිරුම් මිනුම් හා කැණීම් උපකරණ ආදී පුරාවස්තු වගේම සීතාවක රාජධානියට අයත් ප්‍රදේශයේ සිදු කරන ලද කැණීම් තුලින් එවැගේම මහ ජනතාව සන්තකයේ පවතින දේ අතරින් හඳුනාගත් ප්‍රාග් ඓතිහාසික යුගයට අයත් ශිලා මෙවලම් ඇතුළු බොහෝ දේ මේ තුල ප්‍රදර්ශනය කිරීමට නියමිතයි කියලා දිනමින පුවත්පත තොරතුරු සමග වාර්තා කරලා තියෙනවා. අපිට යන්න පුළුවන් ලෝකයේ පැත්තට ලෝකයෙන් මොන වගේ දේවල්ද මරේලා වාර්තා වෙලා තියෙන්නේ. Let's take a look at news coming in from Al Jazeera this morning. The United States has no plans to send US troops into Gaza to bolster efforts to distribute aid, Air Force Major General Patrick Ryder, the Pentagon's chief spokesman, has said at a press conference. හොඳයි. තවත් තොරතුරක් අපිට ලෝකෙ පැත්තෙන් බලන්න පුළුවන්. මේ ලෝකයේ වයස්ගතම පුද්ගලයා Tamanගේ උපන්දිනය සමරලා තියෙනවා. මව්බිමයි ඇතුල් පිටුවක මේ සම්බන්ධයෙන් වාර්තා කරන්නේ. එදින
ලෝකයේ ජීවත් වන වයස්ගතම පුද්ගලයා වන මාරියා බැන්යස් මොරේරා ස්පාඤ්ඤයේ කැටලෝනියාහිදී මාර්තු 4 වෙනිදා තමන්ගේ 117 වෙනි උපන්දිනය ජයටම සැමරුවා. 1907 අවුරුද්දේදී සෑන් ෆ්‍රැන්සිස්කෝ නුවර උපත ලැබූ මාරියා බැන්යස් නම් කාන්තාව ලෝ වයස්ගතම පුද්ගලයා ලෙස 23 වසරේ ජනවාරි මාසයේදී ගිනස් ලෝක වාර්තා පොතට එක්වුණා. මරියලා නෙමෙයි, මෙයාගේ නම මාරියා. 117ක් වෙනවා අවුරුදු මෙයාට. ඒ ආකාරයෙන් තමයි ලෝකෙ පැත්තෙන් තොරතුරු වාර්තා වෙන්නේ. මරියලා try කරොත් ඔයාටත් බැරි වෙන එකක් නෑ. ඒක අපිට ඉන්න එකක් නෑ. අපේ නොක්‍රීඩා පිටියේ පැත්තට අපේ පිතිකරුවන් දැන් හොඳ රිද්මයක ඉන්නවා. මගෙන් උඩපන්දුවක් අතහැරුණු නිසා තරගය අපෙන් ගිලිහි ගියා කියලා හිතුවත් දසුන් අවසන් පන්දු වාරයේදී අපිට ජයග්‍රහණය ගෙනාවා කියලා සදීර කියනවා. උඩපන්දු 3ක් දැහැගත් චරිත් අසලංකට විශේෂ ඇගීමක්. පළමු තරගයේදී පන්දු රැකීමෙන් විශේෂ දස්කම් දැක්වූ චරිත් අසලංකට තැඹිලි පාට හිස්වැස්ම සහ සමරු කාසිය උපුල් චන්දන විසින් පිරිනැමූ අවස්ථාවේ ඡායාරූපයකුත් දක්වලා තියෙනවා. ඉතින් ඉදිරියේදීත් හොඳ දේවල් කරන්න, මනස නිරවුල්ව තබා ගන්න අපි අපේ ක්‍රිකට් ටීම් එකට සුබපැතුම් කරනවා. මේ ආකාරයෙන් තමයි තොරතුරු වාර්තා වෙන්නේ. අපේ සූදානම අදට ඔබේ නිවහනින් සමු අරගෙන යන්න. That's right, join us again tomorrow for the very latest news. Have a lovely day and stay safe. පුරුදු විදිහටම ලස්සන ගීතයක් තෝරගත්තා. ඊළඟ සුබ දවසක්.